අනුස් ක්‍රොෂෙට් ඇකඩමියක වෙතින් අලුත්ම විදියකට වගේම වෙනස් ආකාරයකට විශාල සිලබස් එකක් එක්ක සමග උගන්වන මෙම ගෙතුම් පන්තිය ඔබට ඉතාමත් වටින බව මා මුලින්ම කිව යුතුයි. මේ වගේ ලොකු සිලබස් එකක් ඇතුළත් ලංකාවේ කරන එකම ගෙතුම් පන්තිය අනුස් ක්‍රොෂෙට් ඇකඩමියක බව මා සතුටින් දන්වා සිටිනවා. එහි පාඨමාලා ගාස්තුව රුපියල් 20000යි. මාසෙකට රුපියල් 5000 බැගින් වාරික විදිහට ගෙවන්න පුළුවන්. මම මීට කලින් බේසික් කෝස් එකට රුපියල් 10000යි ක්‍රොප් ටොප් කෝස් එකට රුපියල් 10000යි කියලා කොටස් දෙකකට තමයි ක්ලාස් එක කළේ. නමුත් මම මෙවර ඒ සියලුම දේවල් එකට එකතු කරලා මම ලොකු වෙනසක් කරමින් මුළු ගෙතුම් කලාවම ගැනම එකම තැනකින් ඉගෙන ගන්න ඔයාලට අවස්ථාව ලබා දීලා තියෙනවා. මාසෙකට දවස් 8ක් ක්ලාස් පැවැත්වෙනවා. සහභාගී වෙන්න බැරි වුණයි කියලා කනගාටු වෙන්න දෙයක් නැහැ. මොකද අපි රෙකෝඩින් සහ හොඳ පැහැදිලි ටයිප් සෙටින් කරපු නෝට් එකක් එක්කලා ඔයාලට ලබා දෙනවා. තවත් විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. වීඩියෝ එක පෙන්වමින් මේ විදිහට කරන්න කී වීඩියෝ එක හැඳින්වීමක් නෙමෙයි මම කරන්නේ. ක්ලාස් එක තියෙන පැය 2 හෝ 3 හෝ ඒ පුරාවටම මමත් ඔයාලත් එක්කම ඉඳගෙන කොටසින් කොටස ගොතන විදිය කියා දීලා මුළු නිර්මාණයම අවසන් වෙන තෙක්ම ඔයාලත් එක්ක මම ගොතනවා. ඒක තමයි මගේ ක්ලාස් එකේ තියෙන විශේෂත්වය. ඒ වගේම තමයි තවත් දෙයක් අනිවාර්යෙන් පැහැදිලි කළ යුතුයි. මම මේ දාලා තියෙන බේබි අයිටම් ඒවා බේබි කියලා ඉඩන් තිබුණාට ඒවා ලොකු සයිස් ඉඩන් කරන විදිහ ඇඳලා කරලා ලියලා ඒවා ලොකු සයිස් කරගන්න විදිහ මම වෙන වෙනම කියලා දෙනවා. කාට හරි හිතෙයි ෆ්‍රොක් එකක් තිබුණාම මේක පොඩි ෆ්‍රොක් එකක් නේ ලොකු එකක් නැහැනේ කියලා හිතෙයි. එහෙම නැහැ. ඔය මේස් සපත්තු හැට් මොනවාද ගවුම් ඒ වගේ දේවල් තියෙන ඒවත් මම ඒවා ලොකු සයිස් වලට කොහොමද කරගන්නේ කියලා මෙෂර්මන්ට් එකයි ඒව ඔක්කොම ඒවා චාටුයි සේරම ඒවා මම නෝට් එකටත් ඇතුළත් කරලා තියෙනවා. ඒ කරන වෙලාවට ඒවත් කියලා දෙනවා. නැතුව බේබි අයිටම් විතරක් කරනවා කියලා එකක් නෙමෙයි තියෙන්නේ. කාලය ඉතුරු කරගන්න තමයි පොඩි අයිටම් එකක් කරන්නේ. දැන් ගවුම වුණත් ගත්තොත් එහෙම පොඩි ගවුමක් ගන්නෙ වෙන මොකුත් හින්දා නෙමෙයි ලොකු ගවුමක් කරන්න ගියාම වෙලා යන නිසා ඔයාලට පුළුවන් මම ඒ කරන ගවුම ලොකු සයිස් එකකට කරගන්න. මොකද මම ඒවැ සේරම මෙෂර්මන්ට් එක කොහොම ටික නෝට් එකට ඇතුළත් කරලා තියෙන්නේ. ක්‍රොප් ටොප් වර්ග ටික නම් එහෙමම ওই විදිහටම ලොකු සයිස් ඒවාමයි කරන්නේ. ඒවැ පොඩි සයිස් කියලා එකක් නැහැ. ඒ විදිහට තමයි කරන්නේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම ක්ලාස් එකේ කරන ලොකු සිලබස් එක ඉස්සරහට බලාගෙන යන්න පුළුවන්.